iPhone කියලා පිළිගන්නවා මගේ channel එකට. ගොඩක් දවසින් තමයි වීඩියෝ එකක් කරන්නේ. අද මම කියලා දෙන්න යන්නේ කොහොමද jailbreak කරන්න නැතුව iPhone එකකට WhatsApp account එකක් හදාගන්න කියලා. අපි කරලා බලමු. මුලින්ම ඔයාගේ phone එකේ Safari browser එක open කරගන්න. open කරලා tutu-app.vip කියලා search කරන්න. ඊට පස්සේ මෙන්න මේව site එකට යනවා. එතන ඉතින් install now කියලා. install now දුන්නාම මෙන්න මෙහෙම අහනවා would like to install tutu app කියලා අපි install කරමු. අපිට පේනවා app එක install වෙනවා. අපිට තාම app එක open කරන්න බෑ මොකද අපි මේක download කරේ App Store එකෙන් නෙවෙයි නිසා. ඒ නිසා අපි කරන්න ඕන settings වල general වලට ගිහිල්ලා එතන තියෙනවා device management. device management වෙන්න KTNOO කියලා තියෙනවා. ඒක open කරලා මෙතන තියෙනවා trust KTNOO කියලා. අන්න ඒක දුන්නාම අපිට trust කරන්න පුළුවන්. trust කරලා අපි බලමු මේක open කරන්න. දැන් අපිට app එක open කරන්න පුළුවන්. මෙන්න මේ interface එක තමයි අපිට දැනගන්න තියෙන්නේ. අපි experience now දීලා බලමු. එතකොට මෙන්න මේ interface එකක් තමයි තියෙන්නේ. අපි මෙතන WhatsApp කියලා search කරමු. එතකොට WhatsApp++ duplicate මේ වගේ පල්ලෙහාට ගොඩක් දේවල් පෙන්නනවා. අපි මෙතන WhatsApp++ duplicate කියන එක download කරලා බලමු. download පස්සේ අහනවා tutu.com would like to install WhatsApp++ duplicate අපි install උඩ touch කරමු. එතකොට අපිට පේනවා WhatsApp++ install වෙනවා. ඒක බලමු මේක open කරමු. මෙන්න access ඉල්ලනවා. අපි ඒකට අරන් කරමු. මේක හැබැයි අපිට බලන්න පුළුවන් මේක ඇඩ් එනවා. අපිට ඇඩ් නවත්තන්න අපිට පේමන්ට් එකක් කරන්න වෙනවා. බලමු ෆෝන් නම්බර් එකට WhatsApp account එක හදලා. සාමාන්‍ය විදිහට වෙරිෆිකේෂන් කෝඩ් එක ගාවට පස්සේ මේ විදිහට WhatsApp open වෙනවා. අපේ සාමාන්‍ය app එක වගේමයි. මෙතන status බලන්න පුළුවන් chats තියෙනවා. හැබැයි මෙතන මේ ඇඩ් නවා අපිට ක්ලෝස් කරන්න පුළුවන්. හැබැයි තව ටිකකින් වැටෙනවා. මේ settings වල තියෙනවා WA++ settings කියලා වැඩිපුර දෙයක් තියෙනවා. එතන තව වැඩිපුර features එකක් තියෙනවා. ඒවත් try කරලා බලන්න. ඒ passcode එකක් දාන්න පුළුවන්. ඒ වගේම tutu app හරහා තව mod කරපු apps download කරන්න පුළුවන්. ඒවත් try කරලා බලන්න. Instagram type කරා Instagram++ තියෙනවා. ඒකෙත් තව වැඩිපුර features තියෙනවා. අපි මේක app එකේ මේක ප්‍රශ්නකට තියෙන්නේ update එක ආපුවම WhatsApp අලුතෙන් install කරන්න සිද්ධ වෙනවා. ඒ අර වෙනම කිසිම app එකේ ප්‍රශ්නයක් නැහැ. ඒක තමයි එකම ප්‍රශ්නේ. වීඩියෝ හොඳ like කරන්න, comment කරන්න, share කරන්න අමතක කරන්න එපා. මම subscribe කරන්න. ඒ වගේම Instagram follow කරන්න. අලුත් වීඩියෝ හැම එකම ඔයගොල්ලන්ට සුබ දවසක්.